ඉතාමත්ම උණුසුම් තරගයක් අපට නැරඹීමේ අවස්ථාව තිබෙනවා. මේ තරගය නිශ්චිත කිරීම සඳහා ශ්‍රීමල් ද සිල්වා මහත්මයා, රුවන් තිලකසූරිය මහත්මයා, ශාපා රණසිංහ මහත්මයා සහ චන්දන රුවන් කුමාර මහත්මයා අපට සහයෝගය ලබා දෙනවා. අද දවසේ 3CC තරගයක් හැටියට බක්මහ උලෙලක තිබෙන අවශ්‍යම තරගයක් අද වැලිපිටි බක්මහ උලෙලේ ඔබට අපට දැක ගන්නට අවස්ථාව ලැබිලා තිබෙනවා. හොඳයි, තරගකරුවෝ සූදානම්ද? සූදානම් බව පෙනී යනවා. එහෙනම් අපි තරඟ ආරම්භය අපි කරමු. 3 2 1. ඉතාමත්ම උණුසුම් තරගයක්. මා හිතන්නේ අපි කියන්නේ නෑ පැත්තේ වාසි ගත්තා කියලා කියන්නේ නෑ. ඇඟේ ශක්තිය කියලා. ඊළඟ තරඟ වටයෙන් තමයි අපි තීන්දුව කරන්නේ පැත්තේ වාසිය ලැබුණාද කියලා. දැනට අපි එහෙම තීරණය කරන්නේ නෑ. ඔව්. අපි පළමු වටෙන් අපි තීරණය කරන්නේ නෑ පැත්තේ වාසිය ලැබුණා කියලා. ශරීරයේ ශක්තිය තමයි මේ ක්‍රියාත්මක වුණේ. මේ අවස්ථාවේ වැඩිහිටියන්ගේ මේ මා හිතන්නේ බක්මහ එක්ක තිබිය යුතුම තරගයක් තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. තව මේ තරගයේ දෙස බලා සිටින ප්‍රේක්ෂකයින් අපි ඉල්ලා සිටිනවා ඔබගේ උණුසුම් අත්පොළසන් නාදය මේ තරඟ කරන තරඟකරුවන් වෙත ලබා දෙන හැටියට ජයග්‍රාහකයින්ට පරාජිතයින්ට තමන්ගේ සතුට පිටු සඳහා හරිද සූදානම්ද? අදින්න එපා. 3 2 1. ඉතාමත්ම උණුසුම් තරගයක්. මා හිතන්නේ බක්මහේ සුසුමිතුම තරගය බවට පත් වන ආකාරයක් තමයි දකින්න ලැබෙන්නේ. මා හිතන්නේ තරුණයින්ටත් වඩා ශක්තියකින් මේ තරගයට අවතීර්ණ වී සිටිනවා. තරුණ කඹ තරගයකටත් වඩා ඉතාමත්ම ජව සම්පන්නව මේ තරගය ක්‍රියාත්මක කරන ආකාරය තමයි අපිට පෙනෙන්නේ. මේ අවස්ථාවේ ඉතාමත්ම උණුසුම්ම තමන් පරාජය බාර ගන්න නැතුව ජයග්‍රහණය දක්වා තරඟ කරන ආකාරයක් තව සුළු මොහොතකින්. ඉතාමත්ම උණුසුම් තරගයක්. ඔව්. අපි නරඹන්නන්ගෙන් ඔබගේ ඔල්වලසන් හඬ මේ වැඩිහිටියන් සඳහා ලබා දෙන හැටියට අපි ඉල්ලා සිටිනවා.